Hallo, guten Tag. Wie geht es euch? Mir geht es gut. එහෙනම් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ lesson 3. ඒ කියන්නේ මම අද කියලා දෙන්න යන්නේ alphabet එක ගැන. අපි German language එකකින් alphabet එකට කියන්නේ das Alphabet. Das Alphabet කියලා. ඒත් alphabet කියලා ලියන්නේ අපි එකම විදිහට. හැබැයි අපි pronounce කරන්නේ alphabet කියලා. Das Alphabet. Das කියලා කියන්නේ the කියන meaning එක. හරි. බලමු the alphabet das alphabet ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන alphabet එක කොහොමද දැන් ඔයගලන්ට දැක්කම පේනවා ඇති මේක A B C D E F G H I J K L M N O P Q R S T U W X ඒ ටිකනේ තියෙන්නේ ඉංග්‍රීසි alphabet එක තමයි මේ තියෙන්නේ හැබැයි ඒ නිසා තමයි අපි ජර්මන් එක ලේසි කියන මොකද අපිට අලුතෙන් දැන් හිතන්න චයිනීස් වලින් එහෙම characters තියෙනවනේ අපිට ඉගෙන ගන්න හැබැයි මේකේ කිසිම character එකක් නැහැ අපිට ඉංග්‍රීසි හෝඩියමයි තියෙන්නේ. හැබැයි ස්පෙෂල් කැරක්ටර්ස් හතරක් තියෙනවා. හැබැයි මේක ප්‍රොනවුන්ස් කරන්නේ ටිකක් වෙනස් විදිහට. අපි බලමු කොහොමද මේක ප්‍රොනවුන්ස් කරන්නේ කියලා. පළවෙනි එක ප්‍රොනවුන්ස් කරනවා ආ කියලා. ආ කියලා. ඊපස්සේ B අකුර අපි කියන්නේ බේ. බේ. C අකුර කියනවා සේ. සේ. ඊට පස්සේ D අකුර ඩේ. ඩේ. ඊට පස්සේ අපි ඊ අකුරට කියන්නේ ඒ කියලා. ඒ කියලා තමයි අපි ඒක ප්‍රොනවුන්ස් කරන්නේ. ඊ නෙමෙයි ඒ. ඊට පස්සේ F එක අපි F කියලාම ප්‍රොනවුන්ස් කරනවා. ඊට පස්සේ G අකුර අපි කියන්නේ ගේ. ගේ කියලා තමයි කියන්නේ. ඊට පස්සේ H අකුර අපි හා. හා. ඊට පස්සේ I අකුර ඔන්න ඊ කියලා කියනවා. ඊ. J අකුර yacht. yacht. දැන් ඔයගලන්ට මතක් වෙන්න ඕනේ ටග් ගාලා මම common phrases උගන්වනකොට පළවෙනි lesson එක අපේ. yes කියන එක අපි ඉගෙන ගත්තේ යා කියලා. මම අතට ඔයගලන්ට කිව්වා alphabet එක කියලා දෙනකොට කියලා දෙන්නම්. J අකුර අපි y sound එකෙන් කියන්නේ කියලා. අන්න දැන් තේරෙනවා ඇති මේ මොකද්ද කියලා. ඊට පස්සේ K අකුර අපි කියනවා කා. කා කියලා. දැන් පළවෙනි එක ආ බේ සේ ඩේ ඒ F ගේ හා ඊ yacht කා දැන් මේ ටික ඔයගලන් කියවන්න බලන්න තනියෙන් හරි ඊළඟට යන්න ඊළඟට තියෙන්නේ L අකුර L එක අපි L කියලාමයි කියන්නේ ඊට පස්සේ M එක අපි M කියලාම කියනවා N එකත් Nමයි O එකත් ඔව්මයි ඊට පස්සේ P අකුර අපි කියනවා pay pay ඊට පස්සේ Q එක අපි කියනවා ku ku කියලා තමයි ප්‍රොනවුන්ස් Q අකුර මොකද දැන් ඔයාලට පේන ඇති pay කියන P එක pay Q එක ku R එක අපි කියනවා air දැන් මෙතන මම ඉංග්‍රීසි වලින් AIR එයා කියලා තිබ්බට අපි දැන් මම සිංහලෙන් ප්‍රොනවුන්සේෂන් එකක් දීලා තියෙන නිසා ඒ විදිහට ප්‍රොනවුන්ස් කරන්න air air කියලා තමයි කියන්නේ S එක ස්මයි T එක අපි tේ U එක ඌ කියලා කියන්නේ B එක අන්න vielleicht maybe කියන එක අපි first sound එක ගත්තේ මෙතන මේ නිසා foul W එක වේ X අකුර X Y අකුර Y අන්තිම එක set Z අකුර set L M N O P Q R S T U V W X Y set අනෝම් තමයි ප්‍රොනවුන්ස් කරන්නේ. දැන් ඔයගොල්ලන්ගේ ටර්න් එක. ප්‍රොනවුන්ස් කරන්න බලන්න කට්ටිය.
හරි. දැන් එහෙනම් ඇල්ෆබෙට් එක ඔන්න පුළුවන්. දැන් අපි යන්නේ ස්පෙෂල් කැරක්ටර්ස් ටිකට. මම කියලා දෙනවා කිව්වා ස්පෙෂල් කැරක්ටර්ස්. තමයි මේ කියලා දෙන්නේ. හයවෙනි අකුර පේනවා ඇති නිකන් අර මේ නිකන් B අකුරක් වගේ ඇවිල්ලා තියෙනවා වගේ පේනවා ඇති. ඒකට අපි කියනවා S set එක. S set එක කියලා තමයි කියන්නේ B අකුරක් වගේ. ඒක ලියන්නේ B අකුර වගේ. S set එක එකෙන් mean කරන්නේ double S කියන එක. හැබැයි අපි double S ලියන ඕන තැන් වලට S set එකවත් S set එක ලියන ඕන තැන් වලට double S එකවත් ලියන්නේ නැහැ. මම examples දෙන්නම් ඉස්සරහට S set එකෙන් එන දේවල් එහෙම කොහොමද. ඊට පස්සේ කැරක්ටර් එකක් නෙමෙයි ඒක අර ඔයගලන්ට මතක තමයි ෂර්න් කියලා දෙනකොට O එකට උඩට umlaut එකක් එනවා කියලා කිව්වේ ඔන්න ඩොට් එක තමයි umlaut එක කියන්නේ. ඊට පස්සේ A අකුරට umlaut එකක් ආවිලා. ඒ කියන්නේ ජර්මන් වලින් ගත්තොත් එහෙම A අකුරට umlaut එකක් ආවම අපි ප්‍රොනවුන්ස් කරන්නේ A කියලා. A කියලා. ඊට පස්සේ O අකුරට umlaut එකක් ආවම අපි කියනවා කටුල වෙනවා. කියලා කියන්නේ. ඊට පස්සේ U අකුරට umlaut එකක් ආවම අපි E මගේ කට පේනවා ඇති. E කියලා තමයි කියන්නේ. E ඔන්න ඔහම තමයි ප්‍රොනවුන්ස් කරන්නේ. ඔය තමයි ස්පෙෂල් කැරක්ටර්ස්. දැන් ඇල්ෆබෙට් එක දාන්නවා. ස්පෙෂල් කැරක්ටර්ස් දාන්නවා. ඊළඟ වීඩියෝ එකේ මම ඔයගලන්ට ඇල්ෆබෙට් එකට අදාළ දැන් A අකුරෙන් එන වචනයක් B අකුරෙන් එන වචනයක් විතර vocabulary එක ඔයගලන්ගේ වැඩි වෙනවනේ. ඒකට පොතක් තියාගෙන lessons බලන හැම එකකම පොතක් තියාගෙන vocabulary book එකක් හදාගන්න. එතකොට ඔයගලන්ට අලුතෙන් එන වචන පාඩම් කරගන්න පුළුවන්. එහෙම තමයි මාත් පාඩම් කරන්නේ. හරි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් දැන් ඇල්ෆබෙට් එක පුළුවන්නේ. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්. choose